සුබ දවසක් කියලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ දවස්වල අපේ රටේ බොහෝ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි කොච්චර බෙහෙත් ගත්තත් හොඳ වෙන්නේ නැති කැස්ස. සාමාන්‍යයෙන් ඕනෙම පවුලක පොඩි දරුවගෙන් ඉඳලා ආච්චි සීයා දක්වා අඩුම තරමේ පවුලේ එක්කෙනෙක්ට දෙන්නෙක්ට මේ කැස්ස තියෙනවා. සමහර වෙලාවට 10 12 පාරක් බෙහෙත් අරගෙන ඇති. හැබැයි මේ කැස්ස නම් හොඳ වෙන්නේ නැහැ. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොච්චර බෙහෙත් ගත්තත් හොඳ වෙන්නේ නැති කැස්ස කොහොමද හැදෙන්නේ? මේකට හේතු වෙන්නේ මොනවද? මේ කැස්ස හොඳ කරගන්න අපිට බැරිද? මෙන්න මේ කාරණා ගැන ඉතාම සරලව කියලා දෙන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. මේ කැස්සට අපි ප්‍රධාන වශයෙන්ම කියනවා පෝස්ට් වයිරල් කොෆ් එකක්. එහෙම නැත්නම් වෛරස් ආසාදනයකින් පස්සේ ඇතිවෙන කැස්සක් කියලා. මේ කැස්ස අර මම මුලින් කිව්වා වගේම සමහරුන්ට කොච්චර බෙහෙත් ගත්තත් හොඳ වෙන්නේ නැහැ. හැබැයි සමහරුන්ට නම් ඉතාම ඉක්මනින් මේක හොඳ වෙලා යනවා. ඒ වගේම තමයි කිසිම බෙහෙතක් නැතුවත් සමහරුන්ට කාලයක් යනකොට මේ කැස්ස හොඳ වෙනවා. සමහර පුද්ගලයන්ට එක එක බෙහෙත් ගත්තාම සමහර විට අඩු වෙනවා. සමහර අයට කොච්චර බෙහෙත් ගත්තත් මේක අඩු වෙන්නේ නැහැ. මේ කැස්සට හේතු කාරණා වෙන හේතු කීපයක් තියෙනවා. මම අර මුලින් කිව්වා වගේම මේ දවස්වල තියෙන වෛරස් ආසාදන නිසා තමයි මේ කැස්ස පටන් ගන්නෙ. උදාහරණයක් විදිහට කොවිඩ් ආසාදනය, ඉන්ෆ්ලුවෙන්සා ආසාදනය, ඒ වගේම සමහර විට ඔයාගේ ශ්වසන මාර්ගයේ ඉහළ කොටසට අදාළව ඇතිවෙන වෛරස් ආසාදන නිසා තමයි මේ කැස්ස පටන් ගන්නෙ. කුඩා දරුවන් අතර වැඩිහිටියන්ට වඩා වේගෙන් මේ කැස්ස පැතිරලා යනවා. තව දෙයක් කියන්න ඕනේ සාමාන්‍ය පෙර පාසල් යන වයසේ දරුවෙක් ගෙදරක ඉන්නවා නම් එහෙම එයා තමයි ඉස්සරලා මේ කැස්ස ගෙදරට ගේන්නේ. එයා ගෙනාවට පස්සේ ගෙදර ඉන්න සමාජිකයෝ ඔක්කොටම මේ කැස්ස හැදෙනවා. ඉතින් මේ කැස්ස එකපාරටම පටන් ගන්නෙත් නැහැ. වෛරස් ආසාදනයත් එක්ක උණ, සෙම් ප්‍රතිශ්‍රාව, හිසේ වේදනාව, ඇඟපත වේදනාව, වමනය, බඩේලිය වගේ රෝග ලක්ෂණ එක තමයි මේ වෛරස් ආසාදනය පටන් ගන්නෙ. මේ උණ පොඩ අඩු වෙනවත් එක්කම තමයි කැස්ස එන්න පටන් ගන්නෙ. කැස්ස සමහර වෙලාවට සති 6 ඉඳන් 8 දක්වා කාලයක් වුණත් යන්න පුළුවන්. මේ කැස්ස හැමෝටම එකම විදිහට හැදෙන්නෙත් නැහැ. සමහරුන්ට තියෙන වියලි කැස්සක්. සමහරුන්ට ටිකක් ප්‍රොඩක්ටිව් කොෆ් එකක්. එහෙම නැත්නම් සෙම බුරුල් කැස්සක්. සමහරුන්ට රැයට කැස්ස ඇති වෙනවා. සමහරුන්ට කතා කරනකොට මහන්සි වෙනකොට කැස්ස වැඩි වෙනවා. සමහරුන්ට පොඩ්ඩක් හතිය වගේත් එනවා. ඊට අමතරව සමහරුන්ට කටහඬ නැති වෙනවා. එහෙම නැත්නම් කටහඬ බැරැන්ඩි හෝ ගොරෝසු හරි වෙනවා. ඉතින් මේ වගේ රෝග ලක්ෂණ කීපයක් මෙන්න මේ කැස්සත් එක්ක ඇති වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට මේ කැස්ස බෙහෙත් ගත්තත් නැතත් සති 6ත් 8ත් අතර කාලයක් තියෙන්න පුළුවන්. හැබැයි වැදගත්ම දේ තමයි බොහෝ දෙනෙකුට, ඒ කියන්නේ 99%කට වගේම මේ කැස්ස කිසිම බෙහෙතක් ගත්තත් නැතත් කාලයක් යනකොට අනිවාර්යයෙන්ම ඉබේම හොඳ වෙලා යනවා. හැබැයි ඉතින් මේ කැස්ස හැදුනාම අපිට හරිම අමාරුයි. ඒ නිසා තමයි අපිට බෙහෙත් ගන්න වෙන්නේ. දැන් අපි බලමු මේ වගේ වෛරස් ආසාදනයකින් පස්සේ ඔයාලට දීර්ඝ කාලයක් තිස්සේ පවතින කැස්සක් ඇති වෙන්න හේතු වෙන්නේ මොනවද කියලා. පළවෙනි හේතුව තමයි වෛරස් ආසාදනයකින් පස්සේ ඔයාගේ ශ්වසන මාර්ගයේ ප්‍රදායක තත්වයක් ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ ප්‍රදායක තත්වය නිසා ඔයාගේ ශ්වසන මාර්ගයේ తాවකාලික ඉදුමුවට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම తాවකාලිකව ඉරිටේෂන් එකක් ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ ඉදිමුමත් ඉරිටේෂන් එකත් නිසා තමයි ඔයාට කල්පවතින කැස්සක් ඇති වෙන්නේ. අනිත් හේතුව තමයි මේ වගේ වෛරස් ආසාදනයක් නිසා ඔයාගේ ශ්වසන මාර්ගයේ සංවේදීතාවය වැඩි වෙන්න පුළුවන්. මෙන්න මේ සංවේදීතාවය වැඩිවීම නිසා වෙනදට වඩා ඔයාගේ ශ්වසන මාර්ගයේ දූවිලි වලට, දුම් වලට, ඊට අමතරව සීතල වායු වලට සංවේදීතාවය වැඩි වෙන්න පුළුවන්. අන්න ඒ නිසා ඔයාට කැස්සක් ඇති වෙන්න ඉඩ තියෙනවා. අනිත් හේතුව තමයි පෝස්ට් නේසල් ඩ්‍රිප් කියලා අපි සඳහන් කරන්නේ. මෙහිදී වෙන්නේ ඔයාගේ කෝටරාබල එහෙම නැත්නම් සයිනසස් වල තියෙන සෙම පල්ලෙහාට ගමන් කරලා උගුර දක්වා ගමන් කිරීමයි. උගුරට ආවට පස්සේ උගුරේදී යම්කිසි කැසීමක් ඇති වෙලා ඔන්න ඔයාට කැස්ස ඇති වෙන්න පුළුවන්. අපි මේකට තමයි පෝස්ට් නේසල් ඩ්‍රිප් කියලා කියන්නේ. හතරවෙනි හේතුව තමයි බ්‍රොන්කියල් හයිපර් රියැක්ටිවිටි කියන්නේ. මෙහිදී වෙන්නේ ඔයාගේ ශ්වසන මාර්ගයේ ක්‍රියාකාරීත්වය සාමාන්‍ය ප්‍රමාණයට වඩා වැඩි වෙන එක. උදාහරණයක් විදිහට ඇදුම රෝගෙදිත් වෙන්නේ මෙන්න මීට සමාන තත්ත්වයක්. ඉතින් මේ වගේ තත්ත්වයකදී වෛරස් ආසාදනයක් වුණාට පස්සේ සාමාන්‍යයෙන් දැනටමත් ඇදුම රෝගය තියෙන පුද්ගලයන්ට වගේම සමහර ආසාත්මිකතාව තියෙන පුද්ගලයන්ටත් මේ කැස්ස අපිට වඩා සාමාන්‍ය කෙනෙක්ට වඩා වැඩිපුර හැදෙන්න පුළුවන්. ඒකට හේතු වෙන්නේ අර මම මුලින් කිව්වා වගේම වගේ බ්‍රොන්කියල් හයිපර් ඇක්ටිවිටි එහෙම නැත්නම් වගේ ශ්වසන මාර්ගයේ ක්‍රියාකාරීත්වය වැඩි වීමයි. අවසාන වශයෙන් මේ වගේ කැස්සකට හේතු වෙන තවත් කාරණාවක් තමයි වෛරස් ආසාදනයකදී පුළුවන් ඒ වෛරස් එකට ඔයාගේ වේගස් නර්ව් එක එහෙම නැත්නම් වේගස් කියන ස්නායුව උත්තේජනය කරන්න. මේ වේගස් කියන ස්නායුවෙන් තමයි අපේ කැස්ස පාලනය කරන්නේ. ඉතින් මේ පාලනයකින් තොරව ඇතිවන කැස්සට හේතුවක් විදිහට මෙන්න මේ වේගස් නර්ව් එකේ එහෙම නැත්නම් වේගස් කියන ස්නායුවේ උත්තේජනය වැඩි වීමත් හේතුවක් වෙනවා කියලා තමයි දැනට හොයාගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ කාරණා නිසා තමයි ඔයාට වෛරස් ආසාදනයකින් පස්සේ නොනවතින කැස්සක් ඇති වෙන්නේ. දැන් අපි බලමු මෙන්න මේ නොනවතින කැස්සට තියෙන ප්‍රතිකාර ක්‍රම මොනවද කියලා. සමහරුන්ට අර මම මුලින් කිව්වා වගේම කිසිම ප්‍රතිකාරයක් නැතුව මේ කැස්ස ඉක්මනින්ම හොද වෙනවා.
ඒ වගේම තමයි සමහරුන්ට යම් යම් අද්භේත කළාට පස්සෙත් මේ කැස හොඳ වෙනවා. උදාහරණයක් විදිහට උණු වතුර වාෂ්ප ඇල්ලීම, උණු වතුර නිතර පානය කිරීම, ඒ වගේම උණු වතුර නෑවට පස්සෙත් සමහරුන්ට මේ කැස අඩු වෙනවා. ඊට අමතරව සමහරු මී පැණි වගේ දේවල් කෑවට පස්සෙත් මෙන්න මේ කැස අඩු වෙලා තියෙනවා. හැබැයි අර මම මුලින් කිව්වා වගේම මේක හැමෝටම වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට උත්සාහ කරලා බලන්න පුළුවන් මේ දේවල් කරලා වගේ කැස්ස අඩු වෙනවද කියලා. සමහර විට අඩු වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අඩු නොවේ දිගටම තියෙන්නත් පුළුවන්. මේ කැස හොඳ කරන්න වෛද්‍යවරු විදිහට අපි පාවිච්චි කරන බෙහෙත් කීපයක්ම තියෙනවා. කැස පාලනය කරන්න දෙන පැණි වර්ග තියෙනවා, පෙති වර්ග, කරල් වර්ග තියෙනවා. සමහර වෙලාවට ඉන්හෙලර්ස් උනත් භාවිතා කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඇන්ටි හිස්ටමින් වර්ගයේ බෙහෙත් භාවිතා කිරීමෙන් වගේම ස්ටිරොයිඩ් කාණ්ඩයේ බෙහෙත් භාවිතා කිරීමෙනුත් සමහර විට ස්ටිරොයිඩ් කාණ්ඩයේ බෙහෙත් ඉන්හෙලර් විදිහට භාවිතා කිරීමෙනුත් නේසල් ස්ප්‍රේ විදිහට භාවිතා කිරීමෙනුත් මේ කැස හොඳ කරගන්න පුළුවන්. හැබැයි අර මම මුලින් කිව්වා වගේම සමහර විට මේ කැස ඒ කිසිම දෙයකින් හොඳ වෙන්නේ නැතුව තියෙන්නත් පුළුවන්. ඉතින් තවදුරටත් උදාහරණ විදිහට කතා කරනවා නම් ඇන්ටි හිස්ටමින් කාණ්ඩේ වගේම බ්‍රොන්කෝඩයිලේටස් කියන කාණ්ඩේ වගේම ස්ටිරොයිඩ් කාණ්ඩේ බෙහෙත් වර්ගත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි ඇන්ටිබයොටික්ස් එහෙම නැත්නම් ප්‍රතිජීවක භාවිතා කරලා නම් මේ කැස හොඳ කරගන්න මේ කපේදිවත් හම්බෙන්නේ නැහැ. ඉතින් මම අර මුලින් කිව්වා වගේම සමහරුන්ට මේ කැස්ස නිසා తాවකාලික හතිය තත්වයක් එහෙම නැත්නම් ඇදුම තත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේ පුද්ගලයන්ට නම් අනිවාර්යයෙන්ම ඉන්හෙලර්ස් తాවකාලිකව හරි භාවිතා කරන්න සිදු වෙන්න පුළුවන්. අපෙන් බොහෝ දෙනෙක් අහන දෙයක් තමයි මේ කැස්ස තියෙනකොට කොහොමද පරිස්සම් වෙන්නේ කියලා. සමහරුන්ට මේ කැස්ස තියෙනකොට නෑවට පස්සේ වැඩි වෙන්නත් පුළුවන්, නෑවට පස්සේ අඩු වෙන්නත් පුළුවන්. සමහර කැම බීම වර්ග ගත්තට පස්සෙත් අඩු වෙන්න පුළුවන්, ඒ වගේම වැඩි වෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට සමහරුන්ට සීතල දේවල් කෑවට පස්සේ බීවට පස්සේ මේ කැස්ස වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම සමහරුන්ට රාත්‍රී කාලයේදී සීතල හුලං වැදුනමත් මේ කැස්ස ඇති වෙනවා. ඊට අමතරව සමහරුන්ට දුම් මාර්ග එහෙම නැත්නම් දූවිලි වගේ දේවල් වැඩිපුර ආග්‍රහණය වුණාමත් මේ කැස්ස වැඩි වෙනවා. ඒ වගේම තමයි සමහරුන්ට AC එකකින් නැද්දි එහෙම නැත්නම් වායු සමීකරණය කරපු තැන්වල ඉන්නේ නැද්දි මේ කැස්ස වැඩි වෙන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි ඔයාලට කැස්ස වැඩි වෙන හේතුව මොකක්ද කියලා හරියට දැනගත්තොත් ඔයාලට පුළුවන් මේ දේවල් වලින් ඈත් වෙලා ඉන්න. උදාහරණයක් විදිහට දුම් තියෙන තැන්වලට, දූවිලි වැඩිපුර තියෙන තැන්වලට එහෙම නැත්නම් AC වැඩිපුර තියෙන තැන්වලට මේ වගේ කැස්සක් තියෙනකොට නොයා හිටියොත් ඔයාලට මේ කැස්ස පාලනය කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක අවසන් කරන්න කලින් මම ඊටම වැදගත් දේවල් ටිකක් කියන්න හිතුවා. ඒ තමයි ඔයාට හරි ඔයාගේ දරුවෙකුට හරි මේ කැස්ස සති 8කට වඩා තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ කැස්සත් එක්ක ඔයාලා රුධිරය පිට වෙනවා නම් සෙමත් එක්ක අනිවාර්යයෙන්ම ඔයා ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ ඇඟේ බර අඩු වෙනවා නම් හවසට උණ ගතියක් එනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ડોක්ටර් කෙනෙක් හම්බෙන්නම ඕනේ. ඊට අමතරව මේ කැස්සත් එක්ක ඔයාට හුස්ම ගැනීමේ අපහසුතාවයක් එනවා නම් පපුවේ වේදනාවක් ඇති වෙනවා නම් පොඩ්ඩක්වත් බලාගෙන ඉන්න එපා. අනිවාර්යයෙන්ම ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ දවස්වල බොහෝ දෙනෙකුට විශේෂයෙන්ම වෛද්‍යවරු වෙන අපිටත් ගැටලුවක් වෙලා තියෙන මොනවා කළත් හොඳ වෙන්නේ නැති කැස්ස ගැන යම්කිසි අවබෝධයක් ඕගොල්ලන්ට ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ වැදගත් වෛද්‍ය කරුණුත් එක්ක අපි ඉතා ඉක්මනින් නැවත හමු වෙමු.